ஆதரே சுயா என மினிசுந்து, ஆதரே சுயா என மினிசுந்து, சம விட்டம உணுசும் மானவ சமதத்தாவியாக அபேக்ஷாக்கராய். தவாத்விட்டக்க ஆதரணிய சமதத்தாவியான் மெதட்டு ஆஷாவின் மத்து மினிசுங்கே மெதிஹத்வீம இம சமதத்தா பழுதுக்கரணுவா பமனாக் நுவ கடாபிந்து சுனு விசுனுக்கராய். ஏ சமதத்தா சகே சங்காவ பமனாக் நுவ வைரையது பலிகனீமது வபுரவாத்தியே வட்டினா ஜீவித மருணேன் பவா வந்திகிவன அத்தர இன் சங்கவ பலாயன அபராத கருவான் லுகுபெந்தையான ஹோராவாய் மே. இது லூபந்தின் ஹோராவு. சாமானிய பவுலுக்கு இப்பதுனு அமாளிகே தெமவுப்பியான் ஐய குடா கலம மியகிய நிசாம ஐகே சேம அவசியதாவையாக்ம சொயா பெலுவே ஐகே தாத்தாகே நெகனியவு நெந்தா சக மாமா விசுனுய். எமனிசா ஐயது நெந்தாட்ட சக மாமாட்டு தம அம்மாட்ட தாத்தாட்ட மின் ஆதரே கௌரவே சினிஹச தக்குவா. மே ஒய தேக சீதல வேணா உசாஸ் பெல விபாகேன் ஐய உசாஸ் லெஸ் சமத் நோனத் கிரீடாவட்ட பெய தஸ்கம் நிசா ஆரக்ஷக அன்ஷே ரக்கியாவாக் பலாபுரத்துவென் அமாலி பத்தர தன்வீம் அத்தர ரக்கியா அபேர்த்து தன்வீம் சுயமின் வேசுனா. புத்தே வாட லியுமக்கா இன்டர்வியூ ஹேகிங் என்னது கோஹெந்த புத்தே இன்டர்வியூ வேக அனே அம்மோ மன் தெய்யண்ட கிய கிய ஹிட்டியே ஏ வெடித்தே நாங்க அருகியா புத்தே மகே புத்தாட புது சரணாய் புத்தே. பாசல் பிரேமியாக்கு தரிந்துகே சா அமாலிகே பிரேம சம்பதத்தாவேட்டு அமாலிகே நெந்தாகே சா மாமாகே ஆசிர்வாதேது ஹிமியுனா. மே நிசாம தரிந்துட்ட சா அமாலிட்ட நிதாசே ஆதரே கரான்னட்ட ஹெக்கியாவ லெபுனா. உங்க கலக்க பட்டான் தன்னா ஹந்துனன நிசா தெதினா அத்தர கெம்புரு பெந்தீமா குடனகி திபுனா. ஷா கெல்லட்ட இன்டுவேன் கேலனே மாறு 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 கவத்து தீர் லபன் சத்தி சாந்துதா ஒயா பாய் என்ன பாகல்லே ஒயா மேக்கிங் அனிவாரியம பாஸ். ஆ ஒயா பேன கியன்னது தன்னாத டிகக் விதர தன்னோ மே மேக தன் தியா கண்ணுக அப்பியாம் போடி ரவுமா இன்டோக சந்தன் பாசல் அத்யாபனேட சமுதுன் அமாலிகே எக்கம சீனே உனேது கவதாஹு தவசக ஆரக்ஷக அன்ஷே சேவேட எக்குதுபி தம ராஜகாரிய அக்குரட்டம இட்டுகிரீமடாய். அமாலிகமே சாமானிய துப்பத் பவுலக இப்பதுனத் அமாலிகே நந்தாசா பாப்பா ஐயட அவஷ சேம அவஷதாவியாக்ம நோடுவ லபாதுன்னா. கேல்லர் சாமுக பரிக்ஷன்ற லியுமக்க வில்லலு. அனே ஹுந்தா. மாம்மா கியும் லியும் கியா கியலனம் தெம்மது. நேன் கவத்து யண்டு தீயனே? சாந்துதா, கொலம்பலு தீயனே. அர அர ஒய அரந்துன சாரி மங்க இங்கே கெல்லுறது இதாட்ட தான் ஐயா. ம் ம் ஏகனத்தை பலண்டிப்பே அம்மட்டாய் தாத்தரை தின்னட்டு பின்னே அப்படி தின்னனே. அனே சத்வத்தினி மேனியம் கிணி பிடித்தேன் கெல்லுறது நீ ரசாவ ஹரியான மோ ரசாவ ஹரியாட பசே பரஸ்தாவத் கல்ல தின்ன பெல்லு இல்ல ரசாவ கத்தா பரஸ்தாவ சமலு
දැන් ඉතින් කෙල්ලට අලුත් රස්සාවක් එම හම්බුනහම අපි අමතක වෙයිනේ. අනේ බං උඹට පිස්සුද? තාම ඉන්ටර්වියුවත් ගිහිල්ලා නැහැ. මේ වෙන්න මේකේ රස්සාවටත් ගිහිල්ලා. ආ මං කියුවා ඇත්ත. දැන් ඉතින් කොහොමද කාට කාට සල්ලි හම්බෙනකොට අපි අමතක වෙනවද? ඔව් ඒක කොහොමද කියන්න බෑ. කොහොමද තරහ කරගන්නේ කොහොඳයිනේ. ආ ඒකනේ මං කියුවේ ඇත්තනේ. අපෝ මේකිට යනඩෝ. මං විහිළුවක් කරේ. කාලයකට පස්සේ රස්සා ඉල්ලුම්පතට උත්තරයක් ඇවිත් තිබුණා. නැන්දයි බාප්පයි වගේම තරිඳු ගොඩක් සතුටු වුණා. මමත් ආරක්ෂකංශයේ රැකියාවක් කරන්න ඇඟිලි ගනිමින් උන්නේ. හෙට යන ඉන්ටර්වියු එක සමත් වුණොත් මගේ හීන ඉටු වෙනවා ඒකාන්තයි. මගේ අම්මා තාත්තා කොහේ හරි ඉඳන් මට ආශිර්වාද කරයි. ඒ දෙන්න හිටියානම් ගොඩක් සතුටු වෙයි. බඳින හෝරාව මට කිව්වා අමතකුණා නැන්දේ කියලා. සාරියක්ද නැංගේ? ලස්සනයිද? ඔව් ඔව් තරි පුතා එක්කන් ගියේ. අනේ කෙල්ලට ඒ රස්සාවත් හරි ගියොත්? හරියයි නැන්දේ, කෙල්ලට වරදින්නේ. ඒක නම් ඇත්ත පුතේ. ඉන්න මං තේ ටිකක් හදන්න. කාලාන්තරයක් තිස්සේ ඇඟිලි ගනිමින් තම රැකියාව පිළිබඳ බලාපොරොත්තුෙන් සිටි අමාලිට ඇගේ උත්සාහය නිසාම ආරක්ෂක අංශයේ රැකියාවක නිරත වන්නට හැකියාව ලැබුණා. ගමෙන් පිට වූ අමාලි කොළඹ නැවති රාජකාරිය කරන අතරේ නිවාඩුවක් ලද විගස මාසයකට දෙපාරක් පමණ ගමට පැමිණියා. කාලාන්තරයක් තිස්සේ බලාපොරොත්තුව සිටි රැකියාවම ලැබීම නිසා අමාලි ඉතා ආශාවෙන් උනන්දුවෙන් ක්‍රියාශීලීව තම රාජකාරිය දේවකාරියක්සේ ඉටු කරනු ලැබුවා. ඒ නිසාම ඈ රාජකාරි ස්ථානයේ ඉතා කෙටි කලකින් ජනප්‍රිය චරිතයක් වුණා. ඇගේ ප්‍රියමනාප භාවය නිසාම ඇයට කාගේත් අවධානයද හිමි වුණා. කොහමද අලුත් ජොබ් එක? හොඳයි. කොහොමත් මම ආසාවෙන් හිටපු ජොබ් එකනේ. ඒක මම ආසාවෙන් කරනවා. කොමින් කොහම හරි දැන් මගේ නෝනා ඉන්නේ ආරක්ෂක අංශෙ. හා? දැන් ඉතින් මං කාටවත් බය වෙන්න ඕනේ නෑනේ. මාව ආරක්ෂා කරන්න මගේ නෝනා ඉන්නවනේ නැද්ද? ඔව් ඔව් හිතන් ඉන්නේ එහෙම තමයි. ඒවට අය කරනවා. ආයි නිකන් කරන්නේ නෑ ඒවා. ආ එහෙමද? හරි හරි. මං ගාන්ට ගෙවන්නම්කෝ. හරි හරි අපි කොහෙද යන්නේ? යන්නේද? අපි මම යනකම කියන්න. දැන් ඉතින් මගේ නෝනා අලුත් ජොබ් එකට ගියා කියලා අපිට පාටියක් දුන්නේ නැහනේ. මං හරි පාටියක් දෙන්න බෑ. ජොබ් එක හරියයි කියලා. කොහොමද අලුත් වෙන හොඳයිද? ජොබ් එක නම් හොඳයි බං.
job එකට හරි කැමති. ඒ උනාට night shift එක තමයි බන් ටිකක් අමාරු. කාගෙන්ද? මදුරුවන්ගෙන්ද? අනේ පලයන් බන් යන්න. මදුරුවන්ගෙන තරතරයි තමයි බන් ඉතින්. ඔය ඩෙංගු මදුරුවන්ගේ පරිස්සම් වයන් ඈ. ගමේ මදුරුවන්ට වැඩිය කොළඹ මදුරුවෝ කෑවුත් සැරයි. අපෝ මෙයා දන්න දේවල්. හරි හරි යමංකෝ ගෙට. මං උඹට බඩුවක් ගෙනාවා. කෑමක්ද? යමංකෝ. මේ පුතේ දැන් පුතාට රස්සාවක් තියෙන එකේ තරදි පුතත් එක්ක තියෙන සම්බන්ධේ කසාදකින් කෙලවර කරගත්තොත් නේද හොඳ? අනිත් එක රස්සාවට ගිහිල්ලත් මාස 3ක් විතරනේ. මේ ඕව කල්ලාද ඇදී ඉන්න බෑ. අනිත් එක තරදි පුතත් මේ යනවා එනවනේ. පුතාගේ කැමැත්තා. හැබැයි ඉතින් ඕව කල් නොදනමත් තරමට තමයි හොඳ. මා කියන්නේ ඒකමයි. හරි හරි ඒකත් කරමුකෝ. ඉන්නක මම ඔයාලට තෑගි වර්ගයක් කරන් ආවම ගෙනක. රාජකාරී ස්ථානයේ අකුරටම තම සේවය ලබා දෙන අතරේ අමාලිටත් හොරෙන් අමාලි දෙස තවත් තරුණෙක් බලාපොරොත්තු සහගතව බලා සිටියා. ඔහුද එම රාජකාරී ස්ථානයේ රාජකාරිය කරන ලද කමල් නම් තරුණයෙක්. අමාලිට ගමේ පෙම්වතෙක් සිටින බව කණෙන් කොරෙන් කමල් දැන සිටියද කෙසේ හෝ අමාලිගේ ආදර සම්බන්ධතාවය බිඳ දමා ඇගේ ආදරය දිනා ගැනීමට සූදානම් වුණා. මං ඇතින්නම් බලන් හිටියේ. මං දැක්කා. ඒ කියන්නේ මං ගැන අවධානයෙන් ඉන්නේ නේ. ඔයා ගැන විතරක් නෙමෙයි මං හැමෝ ගැනම අවධානයෙන් ඉන්නේ. මොකද මේක මගේ රාජකාරියනේ. ඒක හරියට කරන්න එපැයි. ඒක නම් ඇත්ත තමයි. මං කැන්ටින් එක පැත්තට යනවා තේ එකක් බොන්න කියලා. ඔයත් එනවද? එතකොට ගේට් එක බලන්නේ බාප්පද? අම්මට සිරි. මට තරහා ගියා මාල් ලස්සනයි නේ. මම යනවා එහෙනම් ඈ. හෙලෝ අයියේ. ආ ඔබ තුස් දුනාගේ වැඩද? මෙලා කතා කරන්න පුළුවන්ද? මේ වෙලාව නම් කතා කරන්න බෑ අයියේ. ආ දැන් ඔයා කතා කරන්නේ නැහැ. මොකද වෙලා තියෙන්නේ බිසිද? ඔව් අයියේ බිසි. අනිත් එක ෆෝන් එක පාවිච්චි කරන්න දෙන්නෙත් නැහැනේ. බොස් දැක්කොත් බනිනවා. මේ ඒක නෙමේ බාප්පයි පුංචි සනිප්පෙන් ඉන්නවද? ආ ඔව්. මේ කවද්ද ආ එන්නේ මම බලන්න. නිකන් එන්න බෑ හොදේ. දැකින් තරගෙන එන්නවා. ආ හරි හරි. මම ලබන සිකුරාද එනවා. හරි හරි. නැවට කරගන්න. මම කියනවා මචං. හරි අයියේ. තම රාජකාරී ස්ථානයේ නිවාඩුවක් ලද වහාම අමාලි ගමේ පැමිණියේ තම නැන්දාව මාමාව බැලීමට මෙන්ම සිය ආදරවන්තයා තරිඳුව බැලීමටයි. ගුණදාස බාප්පගේ දානෙත් ළඟයි. මේ මිනිස්සු මෙල්ල අවුරුද්දක් ගියා. දන්නේම නැහැ. ඔයා මේ දානි කිව්වා මට මතක් වුණේ. කෙල්ල කතා කරන්නේ දවල්? මොකද කිව්වේ? එයා කිව්වා අට පිළි කර ගන්න එපා කියලා. එයා සේරම ඔක්කොම අරන් ගෙන්නම් කියලා මහා අප්පට කියන්නේ කිව්වා. ඒකත් හොඳා. පිනක් දහම කරගන්න එක කොකටත් හොඳයි නේ. අනිත් එක කෙල්ලගේ ආසාවනේ අනේ. එයාගේ අම්මයි තාත්තත් නැති වෙලා ඒකටත් පින් සිද්ධ වෙනවනේ. අනේ සාදු. බඳින හෝරාව මොකක්ද ඒ කරේ? මොකුත් නෑ අමාලි. මොකුත් නෑ නේ මේ ෆොටෝ එකක් ගත්ත නේද? කො මකනව ඒක? මට හිතුණා මං ගත්තා. ආ ඉතින් ඉතින් දේවල් කරන්න ඔයාලට පුළුවන්ද? මකන්න ෆොටෝ එක? ඉතින් අනේ ඔයා ලස්සන හින්දානේ ෆොටෝ එකක් ගත්තේ. මගේ ලස්සන බලන්න ගමේ කෙනෙක් ඉන්නවා. ඔයා මගේ ලස්සන බලන්න ඕනේ නැහැ. මකන්න කිව්වම ෆොටෝ එක. ගමේ කොල්ලෙක් ඉන්න හින්ද තමයි ඔයා මෙච්චර ආඩම්බර නේද? මේ ෆොටෝ එක මේක නැත්තම් මං සර්ට කියනවා. මං බය වෙයි ඔයාගේ අර තඩි බොසාට. යන්නනේ යන්න. එහෙමද ඉතින් ඉන්නේ? හරි හරි මේ
බොරුවට දෙන්නත් එක රණ්ඩු වෙන්න ඕනේ නැහැ. මට වාගේ ෆෝන් නම්බර් එක දෙන්නකෝ. මගේ නම්බර් එක මොකටද ඔයාලට? ඕනේ හින්දා නෙල්ලුවේ දෙන්න බැරිද? මගේ නම්බර් එක වැඩක් නැහැ නේ ඔයාලට. හරි හරි දෙන්න බැහැ නම් මම හොයාගෙන පෙන්නන්නම්කෝ. ගමට එන විට තෑගි භෝග රැගෙන ඒමේ සිරිතක් අමාලි සතුව පැවති අතර ඇය ගෙදර ආ දිනේදී කවුරුත් සතුටින් සිටියා. රැකියාව කිරීමෙන් සෑහෙන මුදලක් ඇය ඉතිරි කරගත් නිසාම පෙරට වඩා තම නැන්දාට සහ මාමාට අවශ්‍යතා ඉටු කර දෙන්නට ඇයට හැකියාව ලැබී තිබුණා. මොකෝමේ බරට බර. ඒ බා උඹටත් බරෙන් ටිකක් දෙන්නද? දෙන්න දෙන්න. අපිට නිකන් කොහොම බර වැඩ තමයි. මම දවස් දෙක තුනක් ඉන්න බලාගෙන වගේ. දවස් දෙක තුනක් නෙමෙයි බං. දවස් හතරක් විතර ඉන්න බලාගෙන ආවේ. ආසේ කරා මං හිටියට කමන්නේ. කියලා. අම්මේ ගමේ ඇවිත් ඉන්නේ. මට ආයි කෝල් ගන්න එපා හොතේ. කරදරයක් වෙන්නේ නැති ඉන්නකෝ. වාසංගතිය අබ්බා පිස්සු මදුරේද්ද? ඔව් බං පිස්සු මදුරේ. දෙන්න හිතන බං චප්ප වෙන්න. දීපන් දීපන් චප්ප වෙන්න. දැන් ඕමිටි ඇති පුතා. හ්ම් මොකද මේ මිටි ඇද කිව්වේ? දැන් උඹ කියන්නේ දැන් මේ බිව්ව ඇති කියලාද? නෑ නෑ. අම් උඹලා දෙන්නට රස්සාවුත් තියෙන එකේ. ඉක්මනට වැදපම් බං. ඇත්ත උඹලට පස්සට පසුතැවෙන්න එන්නේ. ආ? මොකද්ද උඹ කිව්වේ? මොකද්ද කිව්වේ? පස්සට පසුතැවෙන්න එන්නේ. මොකද්ද මම ඒක තේරුමු? ඉන්දර ඉන්දර රස්සාවක් වාගත්. මාස්ටර් දෙපාරේ කෙල්ල ගෙදරින් කෙල්ලෝනේ බං. අනික අමාලි තෑර කණ්ඩ පේන කෙල්ල. එතකොට උඹ කියන්නේ අමාලි වෙනස් වෙයි කියලා? නෑ නෑ මං ඒ මිල කිව්වේ නෑ. හරි හරි උඹ කියන එක මට තේරෙනවා. වැඩි හිතන්න එපා බං. මයර උඹ වයස විතර බකලේ මේ බලපු තනි යන පුළුවන් බලපු හ්ම් දේව රාජකාරී ස්ථානයේ මිතුරන් තරහ කර ගැනීමෙන් සිදුවන පාඩුව හොඳින් දැන සිටි අමාලි තමන් වෙත ආකර්ෂණය වන කමල්ගෙන් ගැලවීමට සාර්ථක උපායන්ද භාවිතා කළා. නමුත් කමල් තමා ඉදිරියට අමාලි හමුවන සෑම අවස්ථාවකදීම තම කැමැත්ත දැනෙන්නට ඇයට වචනයෙන් මෙන්ම ඉඟිතවලින්ද විවිධ යෝජනා ගෙනාවා. තවත් පිටක දුරකථනයේ කෙටි පණිවිඩ සහ දුරකථන ඇමතුම් මිස් කෝල් මගින්ද ඇගේ අවධානය දිනා ගන්නට කමල් උත්සාහ කළා. දවසින් දවස කමල්ගේ මේ උත්සාහය අවධානය වැඩි වෙද්දී අමාලිට මහත් හිසරදයක් කරදරයක් වුණා. නමුත් ඇය මේ සිදුවන සිදුවීම් උපේක්ෂාවෙන් විඳදරා ගන්නට තීරණය කර තිබුණා. නිවාඩුවට ගෙදර පැමිණි අමාලි ඒ ලද නිවාඩු දින දෙක තුන තුළ ඉතා සතුටින් කාලය ගත කළා. ඇගේ හොඳම පාසල් මිතුරිය මෙන්ම තම පෙම්වතා තරිදු සමග සතුටින් සිටියා. නමුත් ඇය සියල්ලන්ටම එකම දෙයක් සඟවා තැබුවා. ඒ රාජකාරී ස්ථානයේ කමල් නම් තරුණයාගෙන් තමාට එල්ලවන බාධා සහ හිරිහැරයි. මේ කරදරය ගැන තරිඳුව දැනුවත් කළොත් රාජකාරී ස්ථානයේ තමාට ඇතිවන ප්‍රශ්නත් පසුව තරිඳු තමාව සැක කරයි යන කුකුසත් අමාලිගේ සිතේ ඇති වූ නිසා මේ කරදරය රහසක් ලෙස තබාගෙන සිටියා. ලෝබඳින හෝරාව අමාලි කාලයකට පසු දිග නිවාඩුවක් අනුමත කරගත්තේ තම ඥාතිවරයෙකුගේ දානමය පින්කමක් වෙනුවෙන්මයි. කාගෙන්ද කොල්ලෙක්?
ආමි වැඩක් නැති නම්බර එක. ඉතින් ආස කරලා කියන්නකෝ මම වැඩක ඉන්න කියලා. අනේ වැඩක් නැහැ නේ ඉතින්. වැඩක් නැත්තම් ඉතින් ආස කරන්න. අනේ වැඩක් නැහැ. කොදෙනු වෙන මං ආස කරන්න. නැහැ ඕනේ නැහැ ඒක. අම්මාලි මොකද්ද වඩ වෙලා තියෙන්නේ? ඔයා දැන් ඔය දෙන්නක ෆෝන් එක වැඩක් නැහැ ඉතින් ඒක ඒකයි. අම්මාලි මට ඇත්තටම ඔය කෝල් එක ආවේ කාගෙන්ද කියලා කියනොත්. ඉතින් දන්නේ නැති නම්බර් එකක් නේ ඒකයි ඉතින් මොනව කතා කරන්නේද? ඔය ඉතින් දිගට හරහට එනවනේ. වැඩක් නැහැ ඉතින් ඒ නම්බර් එක. ඉතින් වැඩක් නැත්තම් කියන්නකෝ ඔයා වැඩක ඉන්න කියලා. එතකොට ආයි ගන්න නැහැ නේ. මල කරදරයක්. කතා කරලා තේරුමක් නැහැ නේ නම්බර් වලට. දන්නේ නැති නම්බර් එකක් නම් ඇයි ඔයාට කෝල් එක ආන්සර් කරන්න බැරි? වැඩක් නැහැ ඉතින් මොනව කතා කරන්නේ? මොකද වැඩක් නැත්තේ? මොනව කතා කරන්නේද? මේ නිකන් සුදුළුණු පොඩි කරන්න එපා හරි. මම සුදුළුණු පොඩි කරන්නේ නැහැ ඇත්ත කිව්වේ. ඉතින් දන්නේ නැති නම්බර ගන්න ඉතින්. මොකක් කතා කළ වැඩක් නැහැ නේ. ගමුසේගේ වෙනසක් මට හොඳට තේරෙනවා. මොකද මගේ වෙනස? වෙනස? වෙනස ඒක තමයි. දැන් ඔයා ඉස්සර ওই වගේ වැඩ කරේ නැහනේ. ෆෝන් එකට කෝල් එකක් ආවහම ඒක ආන්සර් කළා මගේ ඉස්සරහ කතා කරන්න ඔයාට බෑ. ඒකයි. මේක ඉතින් දන්නේ නැති නම්බර් එකක්. ඉතින් මොනව කතා කරන්නේද? හරි ඉතින් දන්නේ නැති නම්බර් ගන්න කතා කරලා කියන්න මම වැඩ කින්නේ කියලා. ගන්න එපා කියන්නේ. එච්චරයි. කතා කරලා තේරුමක් නැහැ නේ ඉතින් දන්නේ නැති ඇයිද මොනව කතා කරන්නේද? මගේ අකා උස්සන්න එපා හරි. ඔයාලට මොකද්ද වෙලා තියෙන්නේ? මට මුකුත් වෙලා නැහැ. අපි දෙන්නගේ අතර ප්‍රශ්නයක් ඇති වෙන්න කලින් මං කියන්නේ මේ ආපු කෝල් එක ආන්සර් කරන්න. ඒ කෝල් එක වැඩක් නැති කෝල් එකක් නිතිය. වැඩක් නැති එකක් තමයි මං කියන්නේ ඒක තමයි ආන්සර් කරන්න. අපි කියන මොකද ප්‍රශ්නයක් ඇති කරගන්නේ ඒ කෝල් එක. අපි දෙන්න අතර ප්‍රශ්න ඇති වෙන්නේ තමුසේක වැඩ නිසා. මගේ වැඩ නිසා මොකද මං කරපු වැඩ? ඔසේ තේරුම් ගන්නවා. හරිද? ඔබ කොළඹ ගියාට පස්සේ හොදටම වෙනස් වෙලා. නැහැ අනේ මං එහෙම වෙනස් වෙලා නැහැ. නැත්නම් මොකද? නැහැ තේරුම් ගන්න කිව්වහම. මම හොදට තේරුම් ගන්න තමයි මේ කියන්නේ. මං බොරුවට කියන්නේ නැහැ. හරිද? තේරුම් ගන්න කිව්වා මෙහෙම කවුරුත් කතා කරේ නැහැ මට. කතා කරේ නැත්නම් මොකද? ඒ දන්නේ නැති නම්බර් එකක්. ඒක තමයි මං කියන්නේ දන්නේ නැති නම්බර් ගන්න කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. මොනව කතා කරන්නේ ඉතින්? මේ තවත් මට බොරු කියන්න එපා හරිද? මම හොඳට දන්නවා. හොඳට තේරුම් අරන් ඉන්නේ. හරි? බ නටන්නේ වැරදි මනුස්සයෙක් එක්ක. හරිද? ඒවා මොනව කරන්නේද මට? කරන්නේද? කරන්නේ බලාගනින්. තමා සමග සිටියදී අමාලිට දිගින් දිගටම දුරකතන ඇමතුම් මිස් කෝල් පැමිණීමත් අමාලියේ වට උත්තර නොදී විසන්දි කිරීමත් නිසා අමාලි තමාගෙන් යමක් වසන් කරනවා දෝ යන සැකයක් තරිඳුගේ සිත තුළ ඇති වුණා. ඇතැම් අවස්ථාවලදී තරිඳු ඍජුවම අමාලියව ප්‍රශ්න කිරීමට ලක් කළා. මේ නිසා දෙදෙනා අතර ප්‍රශ්නද ඇති වුණා. මේ ප්‍රශ්නයට හොඳින් හෝ නරකින් පිළිතුරක් සෙවීමට අවසානයේ තරිඳු තීරණය කළා. කාලයටත් හොරෙන් විවිධ ආවේග විවිධ හැඟීම් සිත් යට දලුල්ලන්නට වුණා. දිගු කලක් ගමෙන් පිට වී කෙටි නිවාඩුවකට පමණක් ගමේ පැමිණෙන අමාලිගේ සිත වෙනස් වී දැයි ඔහු ඔහුගෙන්ම ප්‍රශ්න කළා. කෙතරම් ආදරයෙන් සිටියද තරිඳුගේ සැකය ටිකෙන් ටික අමාලිගේ හැසිරීම් ගැන වැඩි වුණා පමණක් නොව එය පුපුරා යන මොහොතටද ටිකෙන් ටික කිට්ටු වුණා. කාලාන්තරයක් තිස්සේ අමාලි රැකියාව කරන ස්ථානයේ තරුණයෙකු සමග අනියම් සම්බන්ධතාවයක් පවත්වනවා යැයි යන අදහස ඔහුගේ සිතේ පැලපදියම් වී තිබුණා. අමාලිව නැවත නැවත ප්‍රශ්න කරන වෙලාව එනතුරු ඔහු බලා සිටියා. දානි ගෙදර ගොස් අමාලි පැමිණෙන විටත් තරිඳු දැඩි තීන්දුවක් ගෙන තිබුණා. කෙතරම් ප්‍රතික්ෂේප කළත්
නැවත නැවත ප්‍රශ්න කිරීමට තරිඳු තීරණය කළ අතරම මහා විනාශයක පෙරමග සලකුණු මේ පරිසරයට දැනෙමින් තිබුණා. දානි ගෙදරට මහන්සි වූ තරිඳු දානි වෙලාවේ නොසිටි නිසා දානි ගෙදරට සහභාගි වී සිටි අමාලි සියලු දේ අස්පස් කොට ගෙදර පැමිණියේ තරිඳුටද බත් එකක් රැගෙනයි. ඒ ආහාරයට ගැනීමට පැමිණෙන ලෙස අමාලි තරිඳුට දුරකථන ඇමතුමක්ද ලබා දුන්නා. යන්න. හෙලෝ තරිඳු අයියේ. කොහෙද ඉන්නේ ඔයා? ඇයි අහන්නේ? මේ එක නෙමෙයි මම ලොකු තාත්තලේ දානි ගෙදර ගිහිල්ලා බත් එකක් ගෙනාව ඔයාට. මේ එන්න පුළුවන්ද ගෙවල් පැත්තේ? අනේ මට එපා තමුසේ බත්. කවුද දන්නේ ඔයර වහදාලාද කියලා? අපෝ ඔයා හිතනද මං එහෙම කරයි කියලා? මේ ඊයුණ ප්‍රශ්න ඔව අමතක කරන්නනේ. මේ තමුසෙත් එක මට සාම සාකච්ඡාවක් ඕනේ නැහැ. මේ තමුසේ දැන් කොහෙද ඉන්නේ? මං ගෙදර ඉන්නේ. එන්න පුළුවන්ද ගෙදරට? කවුද ඉන්නේ තව? ගෙදර කවුරුත් නැහැ. එන්නකො බත් එක්ක කාලේ යන්න. මට තමුසේ කොහොමත් හම්බෙන්න උවමනාවකුත් තියෙනවා. හොඳටම ෂුවර්ද මේ ගෙදර කවුරුත් නැහැ කියලා? ඔව් කවුරුත් නැහැ. එනවද? ආ. තියෙනවා එනවා. තරිඳු පැමිණෙනවා යයි කීවද තරිඳුගේ සිතේ මහා ප්‍රශ්නයක් වේදනාවක් නොසන්සුන්කමක් හටගෙන තිබුණා. හොඳින් හෝ නරකින් තරිඳුගේ සිතේ උපන් සැකය දුරු කර ගැනීමට තරිඳු සියල්ල සූදානම් කරගෙන පැමිණියා. මම හොඳටම දන්නවා ඒක කොල්ලෙක්ගෙන් ආපු කෝල් එකක් කියලා. අනේ නැහැ දෙයියනේ නෑ එන්නකෝ යම් බත් එක්ක අන්න. ඔයා නෑ කියන්න එපා. එන්නකෝ ඉතින් කිව්වහම. අමාලි මං හරි ආසයි කෙලින් කතා කරනවට. ඇත්ත කිව්වා. අපිට මොකක් හරි සම්බන්ධයක් තියෙනවනේ. ඔව් මට වෙන සම්බන්ධයක් තියෙනවා. හැමදාම මේ කිව්වහම තේරුම් ගන්න නෑනේ. තමුස වගේ කෙනෙක් අසාද බැඳිනට වඩා හොඳ මං ඒ මිනිස්සු බැඳින එක. ආ. ඔයාවේ බලල මල්ලෙන් එළියට. කවුද? මොකද? කියනවා. වැඩක් නැහැ නේද? ඔයාලට මොනව කරන්නද ඔයාලට? මොනව කරන්නද? කරන්නදේ? ඇයි මොනව කරන්නද ඔයා මට? ඔබට එහෙම සම්බන්ධයක් තියෙනවනම් ඒත් තියෙන්න වෙන්නේ. මේ මාරයත් එක්ක. මොකද මේ කරන්න හදන්නේ? කරන්න හදන්නේ? ඒ අයියේ මොකක්ද අනේ වෙලා තියෙන්නේ? ඔයියේ ඉඳලා ඊයේ ඉඳලා මට බබවක් දෙන්නේ නේ. විකාර කරන්නේ තු ඉන්නකො මොකක්ද අනේ කරන්නේ? හරි. මොකක්ද කරන්න හදන්නේ අයියේ? අනේ මේ කියන දේ අහන්නකෝ. මොකක්ද අනේ කරන්නේ? මම කරන්න දෙන්නේ නැහැ. කියන දේ අහන්න. බඳින හෝරාව අමාලි කියන්නේ මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. අපි ගොඩක් ආදරෙන් හිටියා. එක දශමකින්වත් මං අමාලිට වෙනස්කමක් කරේ නෑ සර්. එයා කොළඹ රස්සාවකට ගියා. එදා මං ගොඩාක් සතුටුනා. ඒත් එක දවසක් අපි දෙන්න ආදරෙන් කතා කර කර ඉන්නකොට කෝල් එකක් ආවා. ඒ කෝල් එක ගැන මං එයාගෙන් ඇහුවාම
එයාට දෙන්න උත්තරයක් තිබුණේ. අන්න ඒ වෙලාවේ සර් මට එයා ගැන සැකයක් ඇති වුණේ. මන් දන්නේ නැහැ සර් ඒ සැකය ආදරේ වැඩි හින්දාද වෛරකට හැරුණ කියලා. මගේ පුතේ කවුද පුතේ මේ අපරාධ කරේ? අද මගේ කෙල්ල දෙයියනේ. මේ මරකු මෙයාට දෙන්නේ දෙයක් මාව මරන්න. මගේ පපු ඇවිලුණු ඒ වෛරය සංසිඳව ගන්න හොඳම වෙලාව ඒක කියලා මං හිතුවස. මං එයා හම්බෙන්න ගියේ පෙට්‍රලුයි පිහියකුයි අරගෙන. ඒ වෙලාවේදී මට සර් කියා ගන්න බැරි තරම් කේන්තියක් ආවා. එයාව ගේ පිටිපස්සේ බිත්තියට තියලා හේතු කරගෙන මං හංගගෙන ගියේ. එයාගේ බෙල්ල කැපුවා. පෙට්‍රල් බෝතලෙ ගෙනල්ලා එයාගේ මුළු ඇඟටම ඉහලා මගේ තේති ගිනි පෙට්ටි ගිනි කූරක් ගහලා එයාගේ ඇඟට දැම්මා සර්. තවත් එක් සුන්දර ප්‍රේම කතාවක් ඛේද වාචකයක් වෙද්දී අමාලිගේ ප්‍රාණයෙන් යුද්ධ සිරුර දැවි පිලිස්සී ගියා. තෝරාව ඉන්නේ කියලා මගේ පුතේ වල කවුද? මගේ අයියාගේ දුවස. විවිධ ආරංචි අනුමාන කිරීම සමග අනුකම්පා කිරීම විවිධ විවේචන මැදින් මෙම මහා අපරාධය සිදු කරන ලද මිනිමරු ඝාතකයා සොයා ප්‍රදේශයේ භාර පොලිස් අපරාධ අංශය සිය රාජකාරිය ආරම්භ කළා. නිවසියන් මෙන්ම ගංවාසීන්ද ප්‍රශ්න කරන අතරේ අපරාධකරුවා නිවැරදිව සොයා ගැනීමට පොලිස් නිලසුනක ඩස්පි යොදවා ගැනීමට පොලිස් අපරාධ විමර්ශන අංශය තීරණය කළා. ගෙලසිඳ මරා දමා තිබූ අමාලිගේ මෘතදේහය අසල දමා ගිය අපරාධකරු භාවිතා කළ ලේ තැවරුණු පිහියෙන් ඉව ලබාගත් දස්පි ඉන් පිටත් වී ගම මැදින් ඉදිරියට ඇදුනා. ගම පුරා තම මෙහෙවන්නා සමග අදාළ හෝඩුවාවන් ඔස්සේ ඉදිරියට ඇදුණු දස්පි අවසානයේ තම ඉලක්කය වෙත ළඟා වුණා. ගම්වාසීන් විමතියට පත් කරමින් දස්පි තරිඳුගේ නිවස වටා ගොස් නිවස තුළට ඇතුළු වුණා. දස්පිගෙන් ලැබුණු තොරතුරු ඔස්සේ අපරාධ විමර්ශන අංශයේ නිලධාරීන් අමාලිගේ ඝාතනයට සැකපිට තරිඳුව අත්අඩංගුවට ගනු ලැබුවා. මෙය මනුෂ්‍ය ඝාතනයක් බවට අනාවරණය වෙනවා. වැඩිදුර විමර්ශන ආරම්භ වෙනවා. වහාම ඒ අපරාධ ස්ථානය පරීක්ෂා කිරීම සඳහා පොලිස් නිලසුනක අංශයෙන් නිලසුනකේ කැඳවනු ලබනවා. ඒ අනුව බදුල්ල නිලසුනක ඒකකයේ නිලසුනක ඩස්ටි මේ අපරාධ ස්ථානය ඉව කිරීම සඳහා කැඳවනු ලබනවා. නිලසුනක ඩස්ටි මෙහෙවනු ලැබුවේ
පොලිස් කොස්තාපල් 23691 ප්‍රියන්ත නැමැති නිලධාරියා විසිනුයි. මේ අපරාධී ස්ථානයේ යම් යම් පරිවේශනයන් ඉව කිරීමෙන් අනතුරුව මේ නිලසුනක ඩෆ්ටි ඊට යාබදව පිහිටි වතුයායක ශේෂ්ත්‍ර නිලධාරියෙකුගේ නිල නිවස වෙත යනවා. එසේ ගොස් ඒ නිල නිවස තුල ඉව කිරීම සිදු කරනු ලබනවා. ඒ අනුවයි ඒ නිවසේ පදිංචිව සිටි කලින් මා සඳහන් කළ ඝාතනයට ලක් වූ තරුණියගේ පෙම්වතා අත්අඩංගුවට පත් වෙන්නේ. ඔහු අත්අඩංගුවට ගෙන සිදු කරන ලද වැඩිදුර විමර්ශනවලදී මේ ඝාතනයේ සියලු සුළමුළ අනාවරණය කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඒ අනුව වැඩිදුරටත් මේ සැකකරු මේ අපරාධය සිදු කළ සැකකරු අපරාධය සිදු කරන අවස්ථාවේ හැඳ සිටි ඇඳුම් ඔහු විසින් සංගවා තිබියදී සොයා ගැනීමට පොලිසියට හැකි වෙනවා. ඒ ඇඳුම්වල ලේ තවරී තිබුණා. ඒ අනුව මේ වන විට මේ සැකකරුව ගරු අධිකරණය වෙත ඉදිරිපත් කර තිබෙනවා. ඒ වගේම ඒ සැකකරුගේ ඇඳුම්වල ලේ සමග මියගිය තරුණියගේ ලේ සාම්පල පරීක්ෂා කරන්න DNA පරීක්ෂණයක් සිදු කරන්නටත් මේ වන විට සාම්පල යොමු කර තිබෙනවා රස පරීක්ෂක වෙත. ඒ අනුව මේ නඩුව නැවත 2019 දෙසැම්බර් 20 දින කැඳවීමට නියමිතව තිබෙනවා ගරු අධිකරණයේ ඉදිරියේ. එදිනට DNA වාර්තාවත් ලැබීමට නියමිතව තිබෙනවා. මේ අනුව පොලිස් නිලසුනක කොට්ටාසේ තවත් නිලසුනකයෙකුගේ නිලසුනක ඩස්ටි නැමැති නිලසුනකයාගේ ඒ ඉව හේතුවෙන් මෙලෙස තවත් අපරාධයක් විසඳීම සඳහා පොලිසියට හැකියාව ලැබුණු බව සහ ඒ නිලසුනක ඩස්ටි ඉවෝස්සේ ගිය ගමන් මාර්ගය අනුව නිවසට යාම හේතුවෙන් මේ අපරාධයේ සුළමුළ අනාවරණය කර ගැනීමට හැකි වූ බව කියන්න කැමැතියි. ඒ මොහොත වන විටත් පොලිසිය සොයාගත් තොරතුරු වලට අනුව මේ මහා අපරාධය සිදු කරනු ලැබුවේ තරඳු බව පොලිසිය සොයාගෙන තිබුණු අතර තරඳු අවසන් මොහොතේ සියල්ල පාපොච්චාරණය කළා. Oh, Meruas.